හායි මම සපත්‍රත් නායක තුන බාහුප් සමගින් කතා කරන්න තවත් IBA ස්ටයිල් එකේ කොක්ටේල් එකක් ගැන කියන්නේ ඉන්ටර්නැෂනල් පාර්ටි ඇසෝසියේෂන් විසින් අනුමත කරන ලද තවත් පැරණි කොක්ටේල් එකක් ගැන කතා කරන තමයි බාහුප් සමග එකතු වෙන්නේ. ඉතින් බලමු අපි කොහොමද මේ කොක්ටේල් එක නිවැරදිව හදාගන්නේ ඒ වගේම මොකද්ද මේ ආගෙතුම් ඉතිහාසය කියලා. ඉතින් පළවෙනි ලෝක යුද්ධ කාලයේදී බහුලව භාවිත කරන ලද මොටර්සයිකල් ඇටැච්මන්ට් එකක් නමින් ප්‍රසිද්ධ වුණ මේ කවුරුත් දන්න කොක්ටේල් එක තමයි සයිඩ් කා කියන කොක්ටේල් එක. ඉතින් මේ ඉතිහාසය ගැන කතා කරද්දී ඉතිහාසය තරම්ම පැහැදිලි නැහැ. නමුත් ප්‍රසිද්ධ බාටෙන්ඩර් කෙනෙක් වන හැරි මැකල්හෝන් විසින් ලියන ලද ABC of Mixing Cocktail පොතෙහි සඳහන් වන පරිදි මේ මුලින් 1922 පැරිස් නගරයේ පිහිටි ප්‍රසිද්ධ හොටෙල් එකක් වන රිට්ස් හොටෙල් එකේ මුලින්ම ඔහු විසින් සර්ව් කරා කියලා සඳහන් නො ඒ වගේම ඔහුගේ තවත් කෘතියක් early edition එකක මෙන්ෂන් කරනවා. මෙය ලන්ඩන් වල පිහිටි බක්ස් කියන ක්ලබ් එකේ ප්‍රසිද්ධ කොක්ටේල් බාටෙන්ඩර් කෙනෙක් වන පැට් මැක්ගෙරේ විසින් මුලින්ම නිර්මාණය කරා කියලා කියනවා. ඉතින් කොහොම වුණත් අපි බලමු මේ කොක්ටේල් රෙසිපි එක පිළියෙල කරගන්නේ කොහොමද කියලා. මේ සඳහා අවශ්‍ය වෙන්නේ එන්ට්‍රි ලෙවල් එකේ කොන්‍යක් එකක්, එක්ස්පෙන්සිව් කොන්‍යක් එකක් පාවිච්චි කරන්න එපා. ඒ වගේම කොන්ත්‍රු එකක්, ඔරෙන්ජ් ලිකි එකක් ගැන ගලද්දී ඕනම කැටගරි එකක ඔරෙන්ජ් ලිකි එකක් පාවිච්චි කරන්න පුළුවන්. කොන්ත්‍රු, ට්‍රිපල් සෙක්, ග්‍රෑන්ඩ් මනි, ෆ්‍රෙෂ් ලෙමන් ජූස්, ඒ වගේම සිම්පල් සිරප් ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔරිජිනල් රෙසිපි එකේ ෂුගර් සිරප් ගැන සඳහන් වෙන්නේ නැහැ. නමුත් අපි ස්වීට් ඇන්ඩ් සවර් බැලන්ස් එකේදී ෂුගර් පොඩ්ඩක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් රෙසිපි එක මම ගොඩනගන ඔය පැරණි විදියට ක්ලාසික් විදියට කූපේ ග්ලාස් එක. මේ මුලින්ම අපි සර්වින් ග්ලාස් එක ෆිල් කරගමු. මොකද මේ කොක්ටේල් එක අයිස් නැතුව සර්ව් කරන කොක්ටේල් එකක් නිසා. ඊට පස්සේ මුල්ම ඉන්ග්‍රීඩියන්ට් එක තමයි කොන්‍යක්. 40 milliliters පාවිච්චි කරනවා. orange liquor yani contro 20 ml and 20 milliliters fresh lemon juice 20 milliliters 20 ml simple syrup again sugar syrup 5 ml තමයි පාවිච්චි කරන වැඩි ඇඩ් කරගන්න එපා. ඉතින් අයිස් ෂේකර් එකට අයිස් ඇඩ් කරගන්න ඉස්සෙල්ලා මම මේකේ ප්‍රධානම ගානිෂ් එකක් වෙන sugar rim එක පිළියෙල කරගන්න. ඒ සඳහා අවශ්‍ය වෙන පොඩ්ඩක් සුගර් සිරප් මේ රිම් එකේ කෝට් කරගන්න. වැඩියම සුගර් සිරප් ගා ගන්න එපා. මොකද පහ වෙනකොට ඒක බේරෙන්න පුළුවන් ග්ලාස් එක දිගේ. ඉතින් මෙන්න මේ වගේ සුගර් රිම් එකක් තමයි සයිඩ් කා කොක්ටේල් එකට අවශ්‍ය වෙන්නේ. මේක බ්‍රැන්ඩි ක්‍රස්ටා කියන කොක්ටේල් එකේම දෙවෙනි වර්ෂන් එක කියලා කියනවා. ඒකෙන්ම නිර්මාණය වෙච්ච පසුබිම නිර්මාණය වෙච්ච කොක්ටේල් එකක් කියලා කියන්න පුළුවන්. මොකද ප්‍රසන්ටේෂන් එක හා ඉන්ග්‍රීඩියන්ට්ස් ඒ හාම සමාන නිසා. මම මේක පිළියෙල කරගන්නේ කොබ්ලර් ෂේක් එකක. මොකද ඉන්ග්‍රීඩියන්ට්ස් තුනක් වගේ අඩු සංඛ්‍යාවක් භාවිත කරන නිසා. 30 second වගේ quick shake එකක් දෙන්න ඕන මේකට. ඊළඟට අපි අපේ ගානිෂ් එක දෙවෙනි ගානිෂ් එක තමයි ඔරෙන්ජ් පීල් එකක්. ඔරෙන්ජ් පීල් එකක්. ඉතින් මේක පීල් කර ගැනීමේදී කොක්ටේල් එක උඩම පීල් කරගන්න. එතකොට මේ ඔරෙන්ජ් පීල් එකේ තියෙන ඇරෝමාස් ඔයිල් ඔක්කොම
කොක්ටේල් එකට ඩ්‍රොප් වෙනවා. ගොඩක් දුරට මේක මේ පීල් එක ඔයාලට කොක්ටේල් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ට්විස්ට් කිරීමෙන් පස්සේ මේක ඩිස්කාඩ් කරන්න පුළුවන් එක ප්‍රශ්නයක් නෑ. නමුත් මම මේක කොක්ටේල් එකටම ඇඩ් කරගන්නවා. ඉතින් මේක තමයි සිම්පල් ඒ කියන්නේ බේසික් සයිඩ්කාර් කොක්ටේල් එක. ඉතින් මම හිතනවා යම් කිසි දැනුමක් ඔයාලට ලැබෙන්නේ නැති මේ සයිඩ්කාර් කොක්ටේල් එක ගැන සාදා ගන්න පිළිවෙලත් ඒ වගේම ඒ ඉතිහාසය ගැන. ඉතින් රැඳී සිටින බාහුව් සමගින් තව දුරටත් ක්ලාසික් කොක්ටේල්ස් ගැන ඉගෙන ගන්න ඉදිරියේදී. ඔයාලට සුබ දවසක්.